තේ කුඩු දෙක ගන්න. වේල මිරිස් කිලෝ 1යි. තියන් තියන් තියෙනවා. තියෙනවා. ඔව් තියෙනවා. වේල මිරිස් කිලෝ 1යි කොත්තමල්ලි කිලෝ 1යි. වේල මිරිස් කිලෝ 1යි. කොත්තමල්ලි කිලෝ 1යි. සීනි කිලෝ සීනි කිලෝ 3යි. පරිප්පු 500. සීනි කිලෝ 3යි. පරිප්පු 500යි. අය ඔය ටික. මේ ටික නෑ. ගම්මිරිස් කුඩු 500ක 480 දැම්මා. 340ක 320න් දැම්මා. 135ක 130යි. 71 65යි. විම් පහේ පැක් එක 180යි. 625 590යි. මොනවාද? 625 575 575යි. කැලින් බේබි එකෙන් 2යි. සුදුරුවන කීයද? හරි. ඈ? සුදුරුවන කීයද? 680ද කොහෙද? කීයෙන් දාන්නේ? මේ මොකද්ද ඒ කරලා තියෙන්නේ? 680 ගන්න. අය පාට 600. ලයිෆ් බොයි ෂැම්පෝ එක. මේ ටික. 145 140යි 110ද දැන්? එතන එහෙම පාට කෑල්ල. ඔව්. 110 105යි 245යි. ඒ කුඩු ජූස් එක නෑ. තිබ්බා තියෙනවා. හ්ම්. පොරේ දෙන්නද? ඔකට. හරි 500ක් නේ. 200 245යි නේ. ඔය බින්ද කොහොමද වෙනව නැත්තම්. මොනවද? පහ එකක් තිබ්බා. ඈ? ආ. මේ මොනවද තාත්තා? නෑ හරිද? ඔව්. ආයෙ දාන්න තේකොළ 100ක්. තේකොළ 100ක් නේද තේකොළ. 250 දාන්න. තේකොළ 250. බීලුණු මම දාගන්න. හරි කියන්න. බීලුණු කොච්චරද දාන්නේ? දාන්න ඒක. ඔක්කොම ටික. එකයි 370. 370. දැන් ගසිනේ දැන් අඩුයිද? ඈ? දැන් ටිකක් අඩුයි දැන්. අඩුයි නේද? අර දැන් කරන්නේ පාසිල්ල ගැම්ම නේද? ඈ? අර කරන්නේ පාසිල්ල ගැම්ම නේද? නෑ තම තමයි. එහෙම ඒක ඉස්සර වගේ. බෑ නේද? අමාරුයි. ඔයාගේ අය තාත්තා? ඔය දුම්මල පොඩි පැකට් තියෙනවා. ඔව් තියෙනවා. මෙහාට එනවා. ආතන එහා පැත්තේ තියෙනවා. බඩු ගන්න එනවද නෑ? බඩු ගන්න වෙලාවකට යනවා ලොකුවට. මගේ යාළුවා ඉතින් ඒ ඔව් අරම තමයි. සුදු ලුණු 195යි. සුදු ලුණු ග්‍රෑම් 195යි. හාල් පිටි කිලෝ දෙකක්. හාල් පිටි කිලෝ දෙකක්. කිලෝ දෙකක්. පාන් පිටි දෙකයි හාල් පිටි. පාන් පිටි කිලෝ දෙකයි. ඒකට 100ක්. ඒක 100. මම ඒක දාන්න තාත්තා මේ හාල් පිටි එකක් දාන්න. මේ මේ ටික දීලා ඉන්න. මොනවද කියන්නේ බං? එළවලු වලට 478යි. ඒ කියන්නේ අල්ල වුණත් එක්කද? යා යට එක. මොකද්ද තියෙන්නේ බලන්න. පොල් ගෙඩි නෑ බීලා උඩ උඩ උඩ. පොල් ගෙඩි හතරකුත් බලන්න තියෙනවා. උඩ එක. එළවලු වලට ඔච්චරයි. අල වලටත් එක්ක නේද? 470 අපි දැම්මා. පරිප්පු 500යි. පරිප්පු 500යි. පුවක් ගෙඩි 6යි. පුවක් ගෙඩි 6යි. කුඩු 1යි. පුවක් ගෙඩි 6යි. කුඩු එකට 100යි. කුඩු 1යි. කුඩු කුඩු කුඩු. ආ දේවල් පැකට් එක. සාම්බ්‍රාණි. කුඩු එකට සාම්බ්‍රාණි එකට 100යි. 150යි. දැම්මා. අය කීයක්ද මේ පොල් ගෙඩි? පොල් ගෙඩි 4යි. හතරක් නේ. පොල් ගෙඩි 4යි. එච්චර නේද? 1520යි. එකක් අමතක වුණා. මොකද්ද? සරුංගක්. කොච්චරද? සරුංගක් දෙන්න මේ 50ක් 100ක් හරි මේ සරුංග 100යි. හාල් මැස්සි 100ක් විතර. හාල් මැස්ස 100යි. 1795යි. මේ පාන් පිටි වල වෙන හැඳි ගෙදර තිබ්බේ නැද්ද දැන් බලන හැඳි පහක් දාලා. ඒක අල්ලන්නවත් මම හෝදලා එකක් දාලා. හැඳි ඔක්කොම දාලා. මේ දානවා. ඉස්සර කිව්වත් කොහොමද? එකක් නේ පහක් වෙලා. දැහැත් පැකට් දෙකයි. දැහැත් පැකට් දෙක. මේ බලන්න පාන් පිටි දාලා හැඳි. ඒ අර හාල් පිටි එකත් එක්ක ඒකට දාලා දෙන්නම්. ඒ හැඳි ටික. තේකොළ 100ක් දාන්න ඕනේ. දුහු පැකට් එකක් කීයද? ඈ? දුහු පැකට් එකක්. 181 දෙන්නම් 170. මං කරවල යනවා. කරවල මහත්තයා. මේ බඩු තියෙනවා කියන ඒවා. ඈ? තියෙනවා මට පරක් වෙලා තියෙන්නේ. හැද්දුවට තියෙනවද? ඔව් ඇති වෙන්නේ. එහෙනම් ඇති. එදා මේ මොනවාද මේවා දාලා නෑ බල දාලා නෑ. කෙන්ඩයි බලයි දාන්න කිව්වේ. කිව්වේ නේ. හ්ම්. මං දාලා මේ කෙන්ඩයි එහෙම නම් දාලා ගියේ. කෙන්ඩ විතරයි. කෙන්ඩයි නේ. හාල් මැස් මේ ටිකට ඔහොම දාන්නද? ඔව්. නෑ ලේන පොඩ්ඩක් දාන්නද? ඈ? ලේන පර එකක් ඇවිල්ලා දා දෙකක්. එකමාරක්. හාල් මැස් 120 නේ. හාල් මැස්ස. ඒක වතුරක් තිබ්බ. දැන් 1823ක් වෙනවා එතකොට. හාල් වලට හාල් දෙන්නේ නෑ. හාල් පහකුත් ගත්තද? හාල් දෙකක්. ආ මොනවාද මේ? කකුළු හාල් දෙක. කකුළු හාල් නේද? හාල් දෙකයි සීනි පහ. කකුළු හාල් දෙකයි. සීනි 500කුත් තියෙනවා. ඔව්. ඒක දාලා දැන් සීනි 500 දෙක දාන්න. කකුළු කවුද නෑ? හැන්දට දාන්න මොනවාද මේ අය? මේකට ගන්න. ඔය කඩන නේ ඉදිරි ඉවර. කරවල. ලොකු නේද? මේ කර කර දෙන්න. කුළු හාල් කිලෝ එළවලු පරිප්පු හරිනේ, පරිප්පු හරි පුවක් හරි සාම්බ්‍රාණි එක හරි මිරිස් කුඩු එක හරි පොල් හරි කරොංග හරි හාල් මැස්සෝ හරි කැකුළු හාල් හරි සීනි හරි. අර පොල් ටික දාගන්න කවරයක් දෙන්න. පොල් ටික දාන්න කවරයක්. ඔව් ඔතන එහා පැත්තේ නම් එතන පොඩ්ඩක් බලනවා කවර.. ණය දෙන්න කියනවා දැන්? එදා මල්ලි ඇවිල්ලා කීයක්ද මන්ද කියන්නේ මදි වුණා. එච්චරයි එදා අර වැස්ස දවසක ඇවිල්ලා. ඒක. මොනවද ගත්තේ? එදා හලෝ කස්තුරි අයියා. බඩු අරගෙන. කොහොමද? අපේ පුතාද? ඔව්. අද්දා. එකයි එකයි. 2680. ඔව් මග. 2680. 2680. එතකොට නැන්දාට දාන්න. මේකත් දාන්න. එච්චරනේ. අතන බිල මේක නෑ. ආ. 2348යි. හාල් කිලෝ දෙකයි. 5000 දෙන්න. ගිනි හැලුවා නේද? ඒ ඉස්සෙල්ලා නේද? ගිනි පට්ටි දෙකක් දාන්න. හරි දෙකක් නේ. හරි. කස්තුරි 1000යි 2500යි 600යි..